හරි කවුද වලි? කපනවා කපනවා කරන්නේ. ඔයාට ඒ තමයි තියෙන්නේ. දි දි ටන් තට්ටේ පැලුවා. ඒ වරේ. Hello friends, welcome back to my gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ සුපිරිම ඔෆ්ලයින් ප්‍රිසන් එස්කේප් කියන සුපිරිම ඔෆ්ලයින් හොරර්, හොරර් නෙමෙයි සෝරි, මේක ඇවිල්ලා ප්‍රිසන් ගේම් එකක්. දන්නවනේ ප්‍රිසන් කියන්නේ මොකද්ද කියලා. ප්‍රිසන් කියන්නේ හොරෙක් මං හිරේ ඉන්නේ. වැඩි ගන් එකක් එහෙම මං අරන් මේක අප්ඩේට් කරලා ගත්තා. බලන්න සල්ලිත් ගොඩක් තියෙනවා. මේ කරන් තියෙන්නේ මුලින්ම ඔයාලට අත විතරයි තියෙන්නේ. හරි හරි මං දැන් ගන් එහෙම අරන් තියෙන සල්ලි එකතු කරලා චුට්ටක් ප්ලේ කරපු හින්දා. නැත්තම් මේක මේ ගන්න ඕනේ. ඊට කලින් මට ආපු ගිෆ්ට් ටික බලන්න. ගිෆ්ට් නෙමෙයි සෝරි. එක බලන්න කොහොමද? රිවර්ඩ්ස්. බ්ලා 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 මුකුත් නෑ. පොඩ්ඩක් ඉන්න, කම්මැලි තමයි. පොඩ්ඩක් ඉන්න. අඩේ අනේ බෝම්බනේ හම්බුනේ. අවු සුපිරිනේ. අපි ස්ටෝරි මෝඩ් එකෙන් ගහමු. මං දැන් ගොඩක් දුරට ගිහිල්ලා තියෙනවා ඔයාලට පේනවා ඇති. අපි පළවෙනි එකෙන් පටන් ගමු. දැන් මං ඔයාලට කතාව කියන්න යන්නේ නෑ. මොකද කිව්වොත් කියන්න යන්නේ අතන මොකෑ වෙන්නේ? පොඩි නේ සද්ද වැඩි නේ ටිකක්. Hello guys. ඔකේ වෙන්නේ. මොකද්ද මෙතන වෙන්නේ? වලියක් වෙන්න ඕනේ. බ්ලා බ්ලා බ්ලා. වලියක් තමයි. වරින් පයින් ගහනවා. කපනවා කොටනවා දැනගන්න. ආ මෙතන මට ගහන්න. ඉස්ත තට්ට සොළුවා මොකයි ප්‍රශ්නේ? අරුන් සේරම තට්ටට කෙරුවද? අර උන්ට මේකේ කොණ්ඩේ තියෙන කෙට්ට කියලා ඉන්නේ මං විතර අනිත් හැමෝම තට්ටේ වනේ. අඩේ. ඒ ටිකනේ මිෂන් එක ඉවරයි. ඒක වටිනවා මොකද නැත්තේ. මං දැන් මේ තුවක්කුවක් ගන්න එකතු කරනවා. දැන් අපිට යන්න තියෙනවා අතන වලියකට ඊට කලින් උඹ හං මේක ඇක්ෂන් මරන්න බැයිද? මං පස්සේ වෙලාවක මරලා පෙන්නන්නම් පට්ට ගහනවා ආයේ. ඒකෙන් පිහිය එක නෑ මං දැන් අරකක් අරන් තියෙන්නේ මේ මොකද්ද අර? ඒ කියන්නේ මට මතක නෑ. ෆ්‍රෙන්ච් එක නේ ඉංග්‍රීසියෙන් කියන්නේ. සිංහලෙන් කියන්නේ මොකද්ද බං? ඕකේ නම මට මතක නෑ. මොන මගුලක් කියනවා කියලා මට තේරෙන්නේ නෑ. ඒකයි මම මේ ස්කිප් කර කර යන්නේ. ඔයාලට පළවෙනි පාර ගත්ත හැටි මේ ෂොට් එක කියලා දෙනවා. ඒ කරන්න ඕන පිහියක් එහෙම හම්බ වෙනවා. මට හම්බුනේ අර ලකි ස්පින් එකෙන් තමයි. Hey bro, I am blah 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 blah. ඉතින් වැඩක් නෑ. මොකද්ද කරන්න ඕන කියන්නේ? ඇයින්ද කපන්නද කොටන්නද? ගහන්න බැයිද අප්පා? අහා වලියක්. වලිද මල්ලි දෙන්න. ජම්බු. හරි කවුද වලි? කපනවා කොටනවා දැන්. ඔයාට ඒක තමයි තියෙන්නේ. දැන් කොහටද යන්න ඕනේ? කිරි කිරි බෝලේ රැලි රැලි මෝලේ මේ ළමයා කොහින්ද රොස් අමන තාත්තන දඩි මිනි ඩෝ. එහෙ හවුටා සෝරි. වැරදි ප්‍රශ්න එක හරි කමක් නෑ මේක. ආපහු හීරේ. ලොක් කරලාද? අඩෝ. මේකට කියන්නේ මචං මොකද්ද මේකට කියන්නේ මට මතක නෑ. යකෝ මෙච්චර ගේම් ගහනවා මට මතක නෑ මේකේ නම. ලොක් පික් කරනවා අන්න. මේවා ගොඩක් හොරර් ගේම් වල තියෙනවා. මං ගොඩක් දාන හොරර් ගේම් නේ. මොකද කිව්වොත් ඒ ස්ටෝරි එක මරු. මං ගහන්නේ ස්ටෝරි ගේම්. කියන්කෝ බං. මේක පට අමාරුයි නේ. අර මෙහෙම අමාරු නෑ නේ. The Walking Zombie කියලා එකක් ගැහුවා. ඒකෙත් එහෙම ඒකත් පට්ට සුපිරි. ඒකෙත් මං එපිසෝඩ් එකක් ගෙනේ. මං ගේන්න හිටියේ මේක නෙමෙයි අයිස්ක්‍රීම් කියන ගේම් එක. ඒක ඔෆ්ලයින් ගේම් එකක්. පස්සේ ඔන්ලයින් වෙලා කියන්කෝ. මං කියවනේ මේ මූත් තට්ටේ. මේක හිරේ කොහොමද? තට්ටේ එහෙම ගහන්න බැයිද නෑ. ආ ඔන්න බලන් ඈ. දි දි ටන් තට්ටේ පැලුවා. නැත්තම් මෙතන වලියක් ගිහිල්ලාද? ආ නෑ නෑ. ඔෆිස් එකක් වගේ පොඩ්ඩක්. මේක දිහා ඔය ඇක්ෂන් මම මේ ගහගන්න. 10 20 30 40 50 60 80 90 100. වාව්. හැබැයි ඕකට හරියන තුවක්කුව මං ගාව නෑ. උණ්ඩ නම් තියෙන 100ක් විතර. කවුරු හරි එනවා. බුවා. කැමරාව වැඩක් නෑ. යන්න එපා පොඩ්ඩක් හිටන් උඹට ගහන්න තියෙනවා. ආපහු එන්න, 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 දුවගෙන එන්න. අර කැමරාව එනවා ඉතින්. එන්න, එන්න. ගහපන්. ඉද්දා, ඉද්දා. ගැහුවා තට්ටෙට. ඉල්ලන්නේ කෑ. මේකෙත් ස්පින් එකක්. නෑ මොකද්ද ලොක් පික් එකක්. හරි. කී එකක් තියෙනවා අම්මෝ ඇති යන්ත නැත්නම් මං එපා ලොක් පික් කරන්න. ඔක ඕනේ මන් නෑ නේද? ඉතින් මුට යතුරු නැතුවත් ඇයි ඒකේ? එතන මොන යකා ඉන්නවද දන්නේ නෑ. අඩෝ. මේ මොකද බං මේ? මේ මට දැනෙන්නේ නෑ. ඔයි. මොකද්ද මං දැන් එකතු වෙලා තියෙන්නේ? ගණන් පුළුවන් මට කම්මැලි නෑ මේ ගේම් එකත් එකතු කරන්න තියෙනවා. ඕක එකතු කරන්න. නෑ උඹලා මුලින්ම ගහද්දි කියලා දෙනවා බලමු. 7 7 14 4 6 7 මොකද්ද ඒක? 14 තමයි මේක හදන්න ඕනේ. ඔව්. හරි ප්‍රශ්න තියෙනවද? ආ මං හිතන්නේ කම්පියුටර් ටික මං ඔෆ් කරා. දැන් අනේ අටපන්. ඕ සොරි සොරි සොරි. මං නම් ගහගන්න. Phone number. Sorry. අතෙන්ට යන්න තිබ්බා ඉතින් මං කොහෙද හරි ගියේ. ආපහු මේ විකාරයක්. අයියෝ මට ඒ තියලා තියෙන්න දැන්. මම මේක තුවක්කුවක් තියෙනවා මං කුණු හති කරන්නේ. එන කුණු පෙරේතයනේ. තව එකයි අඩෝ තප්පර 39 තියෙන ටක් ගාලා යම අර කෙහෙල් මල් ගානක් හදන්න ගිහින් විකාරයක් වුණා. 34යි. මේකද? දෙකින් විතර. කමක් නෑ. විතරක් හරි යම් මොනවද? වාව්. වැරදි මිනිහා අතර මචං ඔය ගන්න එක හම්බෙන්නේ යන්නේ ඈ. ඒ වරේ. මේ ගන්න එක තමයි මං ගන්න එකතු කරන්නේ. ඒක ගහන්න තස්ස බං එවේ. තව කාටද ඕනේ? I am දෙනවා ජම්බු. යතුරක් හම්බුණා. ඒ ටික ඉවර මිෂන් එක. මට හිතුණා එච්චර ඉක්මනට ඉවර වෙන නෑ කියලා. මට මතක විදිහට ඕක එන්න ඕනේ මචං 55යි 36. මං හැම වෙලේම මේක ස්කිප් කරනවා. අද ගහනවා. හරි. අඩෝ මේකට එන්නේ කොහොමද කියලා මට තේරෙන්නේ නෑ. අඩෝ ඒකට එන්නේ කොහොමද කියහන්කෝ? Guess the password number. Guess කරන්න මට දිව්‍ය ඥානෙ තියෙන්නේ. කහ නෑ 200 තියලා බං. මං දන්නේ නෑ ඇත්තටම ඕකට කොහොමද යන්නේ කියලා. දන්න කට්ටිය ඉන්නවනම් කමෙන්ට් කරන්න. මේ ගේම් එක ප්‍රෝලා ඇති නේද ඉතින්. ප්‍රෝලා ඇති. දන්න කට්ටිය කමෙන්ට් කරපු. ඔය නම් උඹ මේ මේක ෆොටෝ වල වලිය උස්සනවා නේද දන්නේ පොල් බූරුවා. දෙනවා තාත් එක. ඒක අතර මොකද්ද වෙන්නේ? තවත් තත්ත්වය ගොඩක්. වලියක් අවුස්සන්න බං එයා අතල වගේ. හ්ම් අයියෝ තැනින් තැනට යන්න ඕනේ. ආ තව වලියක්. කාටද මොකද දෙන්න දෙන්න. 1 2 3. කවුද වලි උඹ? ඔය විතර මුන් ටික. හරි. ඔය බලන්න මගේ තුවක්කුව. සෝරි සෝරි. ඉල්ලන්න කොහේ? ආ ගහපන් මුට. හරි ටික බලවත් නේ. යන්න ඕනේ. ඉල්ලුකම පාර දිගේ තමයි යන්න තියෙන්නේ. ඊට පස්සේ මේකයි මේ කටහඬ වෙනස් වෙලා තියෙන්නේ ගණන් ගන්න. පොඩ පොඩ යන්න දාමනවා දුවනවා. එතන මොකද්ද?. ලැබුවේ නැති එකක්වත් නෑ නේ. පළවෙනි එක බලන්න. රුපියල් 100ක් හම්බුණා. කමක් නෑ ගිය පාර 50න්. තව එක්කෙනා මූණ පාට. ඌ හා. ඌට නෑ නේ ඉතින්. මුලින්ම අරු යනකන් ඉඳලා දෙමු ෂොට් එක. ඉක්මන් කරලා යමන්කෝ බං. එතන හොරෙන් ගිය හැකි. 1 2 3 වෙලාව බෙල්ල කඩන වෙලාවකුත් තියෙනවා මචං. දැන් ඔයාගේ වාරි. එන්න. අඩු සොරි සොරි අඩු සොරි සොරි දැක්කද? ආ ආ ආ. මේ මොකද්ද මම මේ පාවෙන්නේ? ඊක අම්මට හුරු. යකෝ. 1 2 ගහපන් ඕකට. ඩබලක් ඉන්නවා හොරෙන් ගිහිල්ලා දෙමු. 1 2 3 අඩු 1 1 2 3 4 77. Right. You are correct. මෙතනින් මේක. අඩේ උණ්ඩ තියා කාමුනා මට අරගෙ පෙන්නන්නේ නෑනේ. ඔය සමහරට ඒව ටික ගන්න ඕනේ දැන්. උණ්ඩත් නෑ ඉතින් ඔය උණ්ඩ අඩු. සොරි සොරි සොරි. මේ වෙලාවේ නම් උණ්ඩ ගමුනේ. ලෝභ වෙලා බෑ මචං. අරූට අපි ගහන්න ඕනේ. මං ගාව ක්‍රමයක් තියෙනවා ඒක. ගහන්න ඕනේ නේ, ගහන්න ක්‍රමයක් තියෙනවා. සොරි. ඒ ඒ ඔය කැමරාවට හුප්පා. ඒ ඉල්ලන්නේ කන්නේ දැන් මුන්. අඩේ. ඔව් වරෙන් වරෙන්. ගාව. අඩේ. අම්මට සිරි. මේ රෙකෝඩ් වෙනවනේ. මම මේ බයිලා කියවනවා. රෙකෝඩ් වෙනවද නැද්ද දන්නේ නෑ. වරෙන්. ඒ ආ. කැමරාව නෑ නෑ ෆෝන් දෙයක් වෙන ලෝභ වෙන්න හොඳ නෑ මචං. ඒක නෙවෙයි. ඔයාටත් ඒකම තමයි. 1 2. මෙතනට මොකද්ද සීන් එක? අඩේ ඒක නම් මොකුත් නෑ. ඒක නම් වටිනවා. මම මෙච්චර හිමීට කතා කරේ. ඌ මොන කෙලින්ම පොරක් නේද? කොණ්ඩ කොණ ගිය එක. අඩු සොරි අයියෝ. ඒ හොම් බැටන් පොල්ලෙන් දමලා ගහන්න එපා මටත්. ආ ආ. දන්නේ නෑ මං කවුද කියලා. ඔයගොල්ලෝ දන්නවද මං කවුද කියලා? මං දන්නේ නෑ වැඩි කියන්නේ මං අඩු සොරි. බැටන් පොල්ලට වඩා මේක ශක්තිමත් නෑ නේද? මං කලින් පිහියකින් එන්නේ ඒකෙන් වදින්නේ නෑ. මූ තාම එකෙක්ගේ බෙල්ල කැඩුවේ නෑනේ. හැබැයි බෙල්ල කඩනකොට අර අරක මරු ඈ දමලා ගහන එක තට්ටේ පැලෙන්න. ඊ මොන මගුලක් වෙලාද ඔක? ගානට එකකටවත් වදින්නේ නැති වෙන ගහනවනේ. මෙහෙම කාටවත් ගහන්න බෑ මං නම් හිතන්නේ. ගහන්න මේ එකකටවත් වදින්නේ නැතුව ගහනවා. හැකියාව වැඩියන් කෝ. හරි හරි. කලින් බලන්න එකකටවත් වැදුන්නේ නෑ. එකකට වැදුනා ඒ කිව්වට. ගේම් දෙකක් තියෙනවා. වාව්. දැන් ඔයා මොකටද එන්නේ? ආ යන්න එපා යන්න එපා මරන්න මට ඔයා. ඉන්න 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 පොලිසිය ඉන්නවද ඉන්න අඩු සොරි. අනේ බං ඇයි අනිත් පැත්ත හැරුනේ කියහන්කෝ. මං තොට. 1 2 3. යන්න ඕන ඔයා දකින්න ඔයාට මොලේ නෑ. කැමරාව අක්‍රිය කරන්න තියෙන්නේ. මම මේකටත් ටිකක් පස්සයි. ඔය දෙක එකට සෙට් වෙන්න ඕනේ මචං. කොහේ එකා තියෙන මුලින් කියලා දෙනවා. ඉතින් මාර කවුද දන්නේ නෑ ඌ. දැන් කැමරාව අක්‍රිය. දැන් තියෙන්නේ අතන වෙන්න දෙන්න කියලා. ඔය ලෝභ වෙලා බෑ මචං. ආපහු එකකවත් ගහන්න නැතුව වෙනවා. අඩේ. මේ සැරේ නම් එකයි ඉතුරු නේ. තවත් ඉක්මනට ගැහුවද? මම මේ ඔය ඉක්මනට ගැහුවම නේද කොහෙද ඔච්චර ඉක්මනට? මේ පාර. බෝ හරිද? ඊළඟට මේ ඊළඟ පාර පිළිවෙලට කරමු. ඕක කිව්වොත් ඉතින් මට මේ හොඳ එකක් සෙට් වෙන්නේ නෑ. මෙන්න ඔය වැඩක් නෑ කිව්වා. තව ඉස්සරහට මේ එන්නේ වෙන වලි තියෙනවා. ඔය. This time for find a key and save cards and item. ආ ඒක හොයන්න කියලා තියෙනවා. Good job. අපි අර කාඩ් එකක් ගත්තේ. මුන් ටික ඒකට යකෝ මුන්ට ගියේ කිනි මාව මරාන කන්නේ. මුට ඒකේ මොනවද දන්නේ නෑ මේ අන්තිමට මේ මුරු හිරේ මට කරලා මුට ගන්නවා. අපි සර්වයිවල් එකක් ගහමුද? ඒක පෙන්නන්න. ඉන්නකෝ සර්වයිවල් එක ආත. මං හිටියේ 10 මතක තියාගන්න. මතක තිබ්බට කියලා මට කියන්න. මචං බොක්ක 1 2 3. මේක අපි නොගිය තැනක් තියෙනවා ඈ. 1 2 අර කෝල් ගන්න තැනක් එහෙමත් තියෙනවා. එතෙන්ට ගිහිල්ලා පෙන්නන්න. අඩෝ. ආ යාළුවා මැරුවා මූ එනවා. මුගෙත් යාළුවෝ අඩෝ. ඔච්චර යාළුවෝ තියාගන්න එපා යකෝ මං පව් නැද්ද? 1 2 3. තඩියා. තඩියයි තඩියයි. අඩේ මේ සර් මේ බලන්න ගහනවා මේ බලන්න හිරේ මිනිස්සු ගහ ගන්නවා බලන්න. අර අර මට ගහන්න. අන්න ඒ බයි තියා. අනේ සර් මේ බලන්න ගහ. අන්න ඒ බයි තියාගෙන තට්ටයක්. ඊයා. බුවක්. මේකේ තව ඉස්සර මුන්ට වෙඩි තියන්න ගන්නවා. ඔය උඩ තියෙන 45 කියලා එක. තව මට පස්සෙන් පැන්නුවනේ. අන්න ඒක 100 පැන්නාම පොලිසියෙන් එළවනවා. අපි දැන් එක එක තැන් වලට යන්නත් ඕනේ නේද? දැන් යන් පිටණියට. ඔයාලත් එක්ක මට තරහ මරහ නෑනේ. සංඛ්‍යා වැඩි. අනේ අම්මට වෙඩි තියෙනවා. අනේ සර් මරණෝ. අර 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 මරණ දෙන්න පන්නනවා. ඔව් ඔව්. ඒ ඌ ඒ ඇයි මේ බේරගන්න සර් අනේ මං හරි අර ඉන්න වැඩිම නෑ ඔන්න මිනිස්සු පස් දෙනෙක් මරලා එක. අනේ සර් මේ කපන්නනවා කපන්න ඒ කියන්නේ ඒ වෙඩි තියන්න ඔට්ටු නෑ. මටත් උණ්ඩ තියෙනවා හරි මම නිකන් හිටියට. සෙල්ලම් මිනිහ නෙමෙයි හරිද? ටක් ගාලා අනිත් මේ විසෙන කලින් කැපෙනවා. සර් මං යනවා සර්. බයි සර්. අපි දැන් යන් පිටණිය එකෙක් දෙන්නේ මල්ලා කෝල් ගන්න තැන. එතන ඔයගොල්ලෝ දැක්කේ නේද? එතන හතර. 1 2 3. දැන් මෙයා ගියා. මම මැරුවෝ. අන්න හරි. එන්න. 1 2 1 2 3. කෝල් ගන්න පොත්. මචං මුන් සේවාව අකුරටම ඉටු කරන නිලධාරී නෙමෙයි ඉලක්කමටම ඉටු කරන නිලධාරී. උද්දා. අර මම මෙච්චර මිනිහා ඇවිද ඇවිද ඉන්නවා. තොටත් එක කිව්වේ. අන්න බෙල්ල කැඩුවා. අඩෝ 100 පැන්න නේ ටක් ගාලා. ඔව් කෝල්. පස්සේ පෙන්නන යාළුවනේ මං මැරෙන්න යන්නේ දුවලා බේරියා. පොලිසිය 10ක් විතර පන්නනවා අර. 1 2 3. පොලිසිය ලොකු කලබලයක් ඉටු වෙලා තියෙන්නේ. අම්බ නෑ සිද්ධ වෙන්නේ. කීයක් පන්නනවා මේ පස්සෙන්? සර් මේ බලන්න පස්සෙන් එනවා පොලිසිය. වලල් පොලිසිය. සර් මේ බලන්න පොලිසියෙන් පන්නනවා. මං අහිංසක හොරෙක් සර්. සර් මේ බලන්න අඩෝ ඌත් ගහනවා. මගේ පැත්තට එකෙක්වත් නෑනේ බලනකොට. කොපිය පියෝ කරනකො මාවම කන්න බලාගෙන ඉන්නේ. අඩෝ සෝරි. අයියෝ තොටත් එක්ක කියන්නේ මරපන් ඔක. එකයි. ඔක කට අරගෙන බලන් ඉන්න බලන් මරනකම් බලාගෙන ඉන්නවා. අනේ බේරගනින් හිරි මනුස්සයෝ. බේරගනින්කෝ මාව කන්න බලාගෙන ඔත ඔබ අඩෝ සෝරි. තට්ටේ චුට්ටක් වෙනවා. මාව කන්න බලන් ඉන්නේ. උදව් කරපිය. කවුද වෙඩි තියන්නේ? වෙඩි තියන්න ඔට්ටු නෑ. අනේ මේ මුට බලහන් මේ සර් බලන්න මේ හිරේට තුවක්කු දීලා කවුද? ඒකේ දීලා කවුද ඌ තමයි මේ සේරම කරන්නේ. මේකයි කරන්නේ. රාජකාරිය අකුරට නම් කරන නිලධාරීන් මෙහෙම ඉන්න හොඳ නෑ හිරවල් වල. දැන් නම් කියන්නේ. මරන්න එපා මං අහිංසක හොරෙක් අඩෝ කියලා කට ගන්න හම්බුන්නේ නෑ. ඉන්නකෝ මං දැන් අපි යන් කෝල් ගන්න තැන. සමහරවිට එතනින්මත් වෙයිද දන්නේ නෑ. නෑ දෙකකින් විතර. අපි එතන ආතල් එකක් දෙමු. බූහා නෙමෙයි තෝ. සද්ද නොකර මරනවා කියන්නේ මේකට තමයි. දැන් මෙතන පොලිස් කාරයෝ නෑනේ මුන්ට ආතල් එකේ ඉන්න පුළුවන්. පොලිසිය මරද්දි අරක 10ක් පිරෙනවා. අපි දැන් යන්න ඕනේ එහා එකට. මෙන්න මේකට. මුන් දෙන්නා මරලා යන්. යා. ඉෂා දිශා බු. වායි. තව කවුද ඉන්නේ? ඔයාටත් එක්කම තමයි සුද්දා. මොන සුදුද? ඌ කළුයිද? මං විතරයි සුදු. කෑවම මේ කනට කොඳුරන බුහා ගන්න. ඔයා මෙතන බර වැඩද? මම හිතුවේ මෙතන ටොයිලට් එකක් කියලා බං. යා. අඩෝ මම මරනවා එකෙක් දැක්කා. කවුද ඒ දැක්කේ? අන්න අර යන පොලිස් කාරයා. මං දැන් පොලිස් කාරයා මරලා එන්නම් ඈ. අඩෝ සෝරි. හිතලා ගැහුවේ. කවුරුත් එයාගේ යාළුවෝ නෑ නේ ඉන්න කලින් මරන්න. අඩෝ. මේ ගේමේ පොඩි බග් එකක් තියෙනවා මම ඒක පාවිච්චි කරලා පෙන්නන්නම්. ඔයාලා එන්න මෙතන මුර කරන එක වැරදි. VIP ලට විතරයි. 1 2 3. ඔයාටත් ඒක අමුතුවෙන් කියන්නේ ඒක. 1 2 3. තොටත් එක කියන්නේ ඒ තට්ටයා. තට්ටේ නිලධාරි. අඩෝ ඔතන අත් දෙක බැඳගෙන ඉන්න නිලධාරියෙක් ඉන්නවා යමන් උවල් මරන්න. සර් කොහොමද මෙතන බර වැඩක් වගේ නේද? ඈ? ඈ? මම මේ දකින්නේ ස්වප්නයක්ද එහෙම නැත්නම් හීනයක්ද? මේ මේකගේ ඇඟ හරහා යන හොල්මනක්ද කොහෙද අම්බෝ? හොල්මන් ආපහු මැරුවා කියද? බෑනේ. නෑ ඌ හොල්මනක් නෙමෙයි. මන්ද කොහෙද හොල්මන? කවන්නේ ආයේ ගියේ පාර මැරුණා නේ හොල්මන තමයි. බග් එක පාවිච්චි කරාම 100 පැන්නාම. අම්මට උඩු ඇත්තටම හොල්මන් ඉන්නවා. බේරගනි ආ. මං වැටුන්නේ නෑ මං මේ වේගෙන් දුවන මේ වැඩ පෙන්නුවා. ආ! පඩි පෙළ වැටුණානේ. 1 2 3. තව කවුද ඉන්නේ? එයාට යාළුවෝ නැද්ද? යාළුවෝ නැති අසරණේ. යාළුවෝ ඉඳලානේ. 1 2 3 දඩියට එක්ක. දැන් තමයි පොලිසියෙන් පන්නන්නේ. මේනේ. සර් මේ බලන්න පොලිසියෙන් පන්නන අඩෝ. සර් බේරගන්න පොලිසියෙන් පන්නනවා අයියෝ. බබ පාවිච්චි කරන පොඩ්ඩ ඉන්න මේ උඩ ඉන්න කට්ටිය අවුස්සගෙන. සර් මේ බලන්න පොලිසිය උන්ට දුවක් තිබිලා අයියා. කො අර අත් දෙක බැඳගෙන ඉන්න පොලිස් නිලධාරියා. ඌ හොරම. අම්මෝ යකෝ වෙඩි තියන්න එපා. කන රිදෙනවා. අඩෝ සෝරි. වෙඩි තියන්න තහනම්. වෙඩි තියන උන්ට වෙඩි වදින්නේ නැද්ද? අනේ සර් අයියෝ සෝරි වැරදි. රෝං නම්බර්. ඈ ගහනවා කපනවා අඩෝ අපෝ ආ අඩෝ මේ හිරේ වුණොත් හොරෙන් ගහන්න බෑ. ආ අහිංසකයි. බග් එක පාවිච්චි කරන්නේ. කොහොමද ඒක? ආ යාළුවනේ අඩෝ පොරෙන් ගහන්න එපා කොරේ දෙනවා. යකෝ මං ගහක් නෙමෙයි. ඔයි අයියෝ වෙඩිත් තියෙනවා පොරොනුත් ගහනවා. ඒ ගහන්න එපා යකෝ මං අහිංසකයි රටක් වගේ. මං වගේ වුණ නැත්නම් ලෝකෙත් විනාශ වෙනවා. හිට්ලර්ව මැරුවෙත් මං. යකෝ. මේ බලන් සර් මේ තුවක්කු තියාගෙන මුන් හිරේ ඇතුලේ. බැරි යන්කෝ මට වද දෙන්නේ. යකෝ කට අරගෙන බලන් ඉන්න මෙතන චිත්‍රපටියක් යනවා වගේ. හරි එහෙනම් අදට අවසానයි. තව එපිසෝඩ් එකක් ගේන්න ඕනද? කම්මැලි වගේ නේ. ඔයගොල්ලන් ඔයාලා ගහලා බලන්න මේක සුපිරි ගේම් එක. අදට ගේම් එක ඉවර කරනවා. සමහර විට තව එපිසෝඩ් එකක් මේන් ගේන්න ඕන නම් කමෙන්ට් කරන්න. මං හිතනවා මේක හොඳ වෙන්න ඇති කියලා. එහෙනම් අසා සිටි ඔබ සැමට ස්තුතියි. එහෙනම් කොල්ලෝ අපි.